ඔබ සියලුම දෙනා අද වෙන විට සාර්ථකව වචන 160ක් දවසකට 20 ගානේ වචන 160ක් ඔබ මතකයේ රඳවාගෙන තිබෙනවා. අද සිට අදත් අලුතෙන් වචන 20ක් ඔබේ මතකයට එකතු කරගනිමු. application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා people මිනිස්සු gather එක් රැස් වෙනවා bomb බෝම්බය blast පුපුරවනවා donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා thief සොරා steal සොරකම් කරනවා vehicle වාහනය buy මිලදී ගන්නවා project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා minister ඇමති participate සහභාගී වෙනවා color වර්ණය change මාරු කරනවා application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා people මිනිස්සු gather එක් රැස් වෙනවා bomb බෝම්බය blast පුපුරවනවා donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා thief සොරා steal සොරකම් කරනවා vehicle වාහනය buy මිලදී ගන්නවා project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා minister ඇමති participate සහභාගී වෙනවා color වර්ණය change මාරු කරනවා application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා people මිනිස්සු gather එක් රැස් වෙනවා bomb බෝම්බය blast පුපුරවනවා donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා thief සොරා steal සොරකම් කරනවා vehicle වාහනය buy මිලදී ගන්නවා project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා minister ඇමති participate සහභාගී වෙනවා color වර්ණය change මාරු කරනවා application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා people මිනිස්සු gather එක් රැස් වෙනවා bomb බෝම්බය blast පුපුරවනවා donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා thief සොරා steal සොරකම් කරනවා vehicle වාහනය buy මිලදී ගන්නවා project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා minister ඇමති participate සහභාගී වෙනවා color
වර්ණය change මාරු කරනවා. application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා. professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා. people මිනිස්සු gather එක් රැස් වෙනවා. bomb බෝම්බය blast පුපුරවනවා. donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා. thief සොරා steal සොරකම් කරනවා. vehicle වාහනය buy මිලදී ගන්නවා. project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා. minister ඇමති participate සහභාගී වෙනවා. color වර්ණය change මාරු කරනවා. application ඉල්ලුම් පත්‍රය fill පුරවනවා. professor මහාචාර්යවරයා advice උපදෙස් දෙනවා. people මිනිස්සු gather එක් රැස් වෙනවා. bomb බෝම්බය blast පුපුරවනවා. donation පරිත්‍යාගය donate පරිත්‍යාග කරනවා. thief සොරා steal සොරකම් කරනවා. vehicle වාහනය buy මිලදී ගන්නවා. project ව්‍යාපෘතිය propose ඉදිරිපත් කරනවා. minister ඇමති participate සහභාගී වෙනවා. color වර්ණය change මාරු කරනවා. හරි ඔබ මේ වීඩියෝවෙන් යම් කිසි දෙයක් ලබා ගත්තා නම් මගේ උත්සාහය ඔබ අගය කරනවා නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, අනිත් අයටත් දැක බලා ගන්න, share කරන්න. මේ වචන පාඩම් කර ගැනීමට ඔබට මේ ක්‍රියාපද නාමපද යුගල වශයෙන් සිංහලෙන් තේරුම මතක තබා ගත්තට පස්සේ හරි පහසුයි. මේ වචන ඔයාලගේ vocabulary එක improve කරගන්න ඔයාලට ලොකු පිටුවහලක් වෙයි මේ වචන.